කොහොමද? මං ඉතින් මං චූටිම චූටි රහසක් අරගෙන ආවේ. ඔයාලා දැනටමත් දන්නවා මේ මොකද්ද කියලා. මේ තමයි Pro White brand එක. ඉතින් මං යූස් කරන්නේ මේ බ්‍රෑන්ඩ් එක. මම ඩාන්සින් කරන කෙනෙක්. ඩාන්සින් කරනකොට ඔයාලා දන්නවා මේකප් ඇලර්ජි වෙනවා. මේකප් ගොඩක් යූස් කරනවා. ඉතින් මගේ ගොඩාක් ඩැමේජ් වෙලා තිබ්බ මේකප් කරලා. ඉතින් ඒවා රිකවර් කරගන්න උදව් වුණේ මේක තමයි. දැනටත් චූටි පිම්පල් මාක්ස් තියෙනවා. ඒවා ගොඩක් දුරට අඩුයි. ඉතින් බලන්න ඔයාලත් එකතු වෙලා කොහොමද කියලා.